අවශ්‍ය ද්‍රව්‍ය නිර්ජලීය කොපර් සල්ෆේට්, ශාක පත්‍ර, ඉටිපන්දු, කැකෑරුම් නැල. ශාක පත්‍ර ගෙන එය හොඳින් කුඩු කරගන්න. කුඩු කරගත් ශාක පත්‍ර කැකෑරුම් නලයක හෝ කෝවක දමා රත් කරන්න. රත් කරන අතරතුරදී ඊට ඉහළින් වීදුරු තහඩුවක් අල්ලන්න. විහිදුරු තහඩුව මත කිසියම් ද්‍රව බිඳු කිහිපයක් තිබෙනවා අපට දැනගන්න පුළුවන්. මෙම ද්‍රව බිඳු ජලයද යන්න නිශ්චිතවම හඳුනා ගැනීමට අපිට නිර්ජලීය කොපර් සල්ෆේට් භාවිතා කරන්න පුළුවන්. මේ නිර්ජලීය කොපර් සල්ෆේට් මෙම ද්‍රව බිඳු එක්ක අපට සුදු පැහැයෙන් සිට නිල් පැහැයක් ලබා දෙනවා දකින්න පුළුවන්. එම නිසා අපිට නිගමනයකට එළවෙන්න පුළුවන් ආහාරයේ සංඝටකයක් ලෙස ජලය අඩංගු බව.